පිල. මේ දවස්වල ළඟින්ද පිලක් නැතුව ඉන්නේ. දැන් පිල්ලයන් ජාතික වීරයලු. මේ වෙල්ලස්සේ අපිට කොව්කුමුරේ රටේ රාළ, බූටෑවේ රටේ රාළ ඈ අපේ වීරයෝ. දැන් බලනකොට මහින්ද රාජපක්ෂලාගේ රනිල්ලාගේ වීරයෝ පිල්ලයන් ජාතික වීරයෙක්ලු. මහා දේශප්‍රේමියෙක්ලු. හදයි දන්නේ නෑ මැද මූලන පිළිමයක් පිල්ලයන්ගේ. ජාතික වීරයාගේ. මේ රටක් වනසපු මිනිස්සු. දැන් ඔය මොකද දන්නවද ඔහොම කියන්නේ ඒක හේතුව? පිල්ලයන් කට ඇරලා ගම්මන් පිලගේ කෙරුවාව කියයිද කියන බයට මෙයා වනනවා තියලා මෙහි. ඇති කේස් බේස්. ඒ හින්දා දැන් එනවා 21. තව දවස් කිහිපයයි පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් කතිකාවත එනවා. දැන් පිල්ලයන් ගියේ නැගෙනහිර උපකුලපතිතුමා මරලා ඒ චෝදනාවට ඇතුළට ගියේ. අපිට දැන් තොරතුරු වාර්තා වෙන විදියට දැන් මේ පාස්කු ප්‍රහාරයේ මුලක් තියෙනවා පිල්ලයන් පැත්ත. දැන් කෑලි එළියට එනවා. කට්ටිය කලබල වෙලා තියෙන්නේ. කුලප්පු වෙලා තියෙන්නේ. ඉතින් පිල්ලයන්ගේ පස්සේ පෙළට හිටී කට්ටිය. අපි මොකෝ කරන්නේ? දැන් ඒ නිසා සමහරු කෝල් දීලා පිල්ලයන් අමතන්න බලනවා. සමහරු ගිහිල්ලා අමතන්න බලනවා. ඕන තත්ත්වේ. ඒ හින්දා පහුගිය කාලේ සුදු රෙදි ඇඳගෙන සුද්ධවන්ත වගේ දේශප්‍රේමී සලු පොරවගෙන කඩු අරගෙන ආවේ පිල්ලයන් මතකද මේ කවුද මේ ගම්මන් පිල්ලා කඩු අරගෙන අපි අභිමානය කියලා. දැන් ඉතින් ජාතියක් ජන්මයක් නෑ, දේශප්‍රේමීත්වයක් නෑ. ඕන් ඔහොමයි කතාව. එහෙනම් මේ ඔක්කොම හැසිරෙන විදිය ඔබ තමුන්නාන්සේලාට තේරෙනවා. යන එන මන් නෑ. ඔක්කොගේම පටලැවිලි එළියට එනවා. තාම ඔබ තමුන්නාන්සේලා කියන්නේ ඔක්කොම එළියට ආවේ නෑනේ. ටිකයි දන්නේ. ඔබ තමුන්නාන්සේලා අපිට ඡන්දෙ දීපු නිසා සමහර ඒවා දැනගත්තෙත් අද කියලා හිතා ගන්න. මේ ආණ්ඩුව ආවට පස්සේ. ඔය ජනාධිපති අරමුදල කියලා එකක් තියෙනවා නේද? කෝටි ගාණක් සල්ලි තියෙනවා. ඔය අරමුදලේ තියෙනවා පනත. ඔය පනතේ තියෙනවා මෙන්න මෙහෙම වගන්තියක්. මේ අරමුදලේ මුදල් දිලිඳු ජනතාවගේ සුබ සාධනය සඳහා වෙන් කළ යුතුය. දිලිඳු ජනතාවගේ. මොනවාද සුබ සාධනය? සෞඛ්‍ය පහසුකම්, අධ්‍යාපන පහසුකම් ලබා දීමට යෙදිය යුතුය. ජනාධිපතිතුමා තමයි තීන්දුව ගන්න ප්‍රධානිය. ඉතින් ඕකේ දිලිඳු ජනතාවට සෞඛ්‍ය පහසුකම් දෙන්න තියෙනවා. ඕන්න මහින්ද මහත්තයා ජනාධිපති කාලේ ගම්පොළ ඉතාම දුප්පත් දීමු ජයරත්න කියලා කෙනෙක් බොහොම අමාරුවෙන් ආවලු ජනාධිපති මන්දිරයට බෙහෙත් ටිකක් ගන්න සල්ලි ටිකක් නෑ, ඔපරේෂන් එකක් තියෙනවා, ආධාරයක් කරන්න කිව්වා. ජනාධිපතිතුමාගේ හිත උණු වෙලා ආපු අර දීමු ජයරත්න කියන දුප්පත් මිනිහට ලක්ෂ 300ක් දුන්නා. ලෙඩේ හොඳ කරගන්න කියලා. දැන් තේරෙනවද ලෙඩේ මොකද්ද කියලා? ලක්ෂ 300ක් දුන්නා. අඬා දොඩාගෙන ආයෙ ආවලු දුප්පත් මිනිහෙක් ඊළඟ ජනාධිපතිගේ කාලේ කෙහෙලිය රබුක්වැල්ල කියලා අන්තිම දුප්පත් මිනිහෙක්. ආවට පස්සේ මිනිහට දුන්නලු ලක්ෂ 110ක්. හොඳ කරගනින් කියලා ලෙඩේ. ඊට පස්සේ ආවලු ලෙඩෙක් තව රාජිත සේනාරත්න කියලා ඉතාම දිලිඳු මිනිහෙක්. මිනිහට දුන්නලු ලක්ෂ 100ක්. කොහොමද සෞභාග්‍ය? කල්පනා කරලා බලන්න. දැන් ඔය බෙදුවේ කාගේ සල්ලිද? ඔබ තමුන්නාන්සේලාගේ සල්ලි. දැන් මේවා අපි පාර්ලිමේන්තුවේ එළිදරව් කරා. ජනාධිපති අරමුදලේ සල්ලි ගන්න කොළඹ යන්න ඕනේ දුප්පත් මිනිහෙක්. රතුගලෙන් ඈත කොටගමින් ඈත දඹානෙන් ඔය මිනිස්සු යන්න ඕනේ ගන්න කොළඹින් ඔය ෆයිල් එක හදාගෙන. ඔන්න අපේ ආණ්ඩුව තීන්දුවක් ගත්තා. ආයි ඔබ තමුන්නාන්සේලා යන්න එපා කොළඹ ජනාධිපති අරමුදලේ සල්ලි ගන්න. සුදුසුකම් තියෙන කට්ටිය ඕන් ඔය බිබිල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට යන්න. ඔතන නිලධාරියෙක් දැන් වෙන් කරලා තියෙනවා. ඔබට සුදුසුකම් තියෙනවා නම් ඔන්ලයින් හරහා අවශ්‍ය ප්‍රතිපාදන ලබා දෙනවා. හොඳ නැද්ද? අපේ ජනාධිපති කෙනෙක් අපේ ආණ්ඩුවක් පත් නොවුණා නම් මේකේ සල්ලි ගත්ත උන්ගේ නම් ටිකවත් දන්නවද? අදත් ගන්නවා කට්ටිය, දිලිඳු කට්ටිය ආණ්ඩුවේ. දැන් අනිත් පැත්ත ගැහුවා. දැන් නාය යනවා. අලි ගහලා මැරෙනවා. වන්දියක් ගන්න අමාරුයි. මුන්ගේ ගෙවල් මුන්ම ගිනි තියාගෙන සහ වෙන වෙන ක්‍රම වලට ගිනි තියාගෙන උන් ගත්ත වන්දි පහුගිය දවස්වල පාර්ලිමේන්තුවේ කිව්වා. අර කියපු දුප්පත් කේලිය රඹුක්වැල්ලගේ දුප්පත් පැල් කොටේ ගිනි අරගෙන හෝ ගිනි ගහලා මිනිහාගේ ගෙට වන්දි දීලාලු ලක්ෂ 934ක්. ඌට අතරින් ලක්ෂ 110යි ලෙඩේ හොද කරගන්න. උගේ පැල් කොටේ ගිනි ගහලාලු ඒකට ලක්ෂ 934යි. කොහොමද කතිර? ගහපු එකා දුප්පත්, ගත්ත එකා පොහොසත්. ඒකට කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය කියලා. ඕන් හැදුවා රට. මේවා දන්නේ හරි මාලිමාවට දුන්නාට පස්සේ. මේවා එළි වෙනකොට විපක්ෂ බය වෙනවද නැද්ද? බය වෙනකොට රෑට රෑට ගෙදරට ඇවිල්ලා මාලිමාවට දෙන්න එපා කියලා. තාම ඔක්කොම කීවේ නෑ. තව ඔක්කොම එළිදරව් වෙනවා. දැන් මේ ගත්ත ජනාධිපති අරමුදලේ ගත්ත සල්ලි නිවාස වන්දි අරගෙන සමහරු රක්ෂණෙනුත් සල්ලි අරගෙන දෙකෙන්ම අරගෙන මේවට නීතිය ක්‍රියාත්මක කරන්න ඕනද නැද්ද? දැන් කේලියගේ වෛද්‍ය වාර්තා ඉල්ලලා තියෙන්නේ කොහෙන්ද බෙහෙත් ගත්තේ කෝටියක් ලක්ෂ 110ට? මොකද්ද තිබුණු ලෙඩේ? ලක්ෂ 110ට ලොකු ලෙඩක් තියෙන්න එපා. ලෙඩේ හොයන්න ඕනද නැද්ද? හොයනකොට ඌට නැති ලෙඩ හැදෙනවා. ඕක වෙන්නේ. එතකොට එනවා ගමේ බිමේ..